ලබන සතියේ අපේ පන්තියේ රැස්වීම තියෙනවා. එතකොට ඔයාලගේ හැකියාවන් ඉදිරිපත් කරන්න ඕන. හරි. කවුද කතාවක් කරන්න පුළුවන් කෙනෙක් ඉන්නේ? අකේෂි බලලා නම් ටික ලියා ගන්න ඕන. හරි සර්. ඇලන් නැගිටින්න. මේ සර්ටත් වෙන මොකෙක්වත් පේන්නේ නැද්ද මන්දා? සර් මම මේ හෙට කියන්නද? හෙට? බුද්ධික පුතා මොකද ඔය දෙකට නැවිගෙන කරන්නේ? නැගිටිනවා. තමුන් අනිවාර්යෙන් කතාවක් කරන්න ඕන. මට ඒ තරම් හැකියාවක් නෑනේ සර්. එහෙනම් මොනවද පුළුවන්නේ? මූට නම් පුළුවන් හොඳට කන්න. මොකද්ද කිව්වේ? මං මොකුත් කිව්වේ නෑ සර්. වාඩි වෙනවා. අම්මා ජීවන උයන්දරේ. ආ ඔය තියෙන සහජ හැකියාව. කතාවක් ඕනේ නෑ. සින්දුවක් මරු. අකේෂි. බුද්ධික පුතාගේ නම දාගන්න.